මේ කවුද? හෙඩ් බස් ජිනදාස. ඔව් සර්. අර කොන්ක්‍රීට් කණු 100 වැඩේ මොකද? ආ සර්, ඒ ටික මට කණු ටික ඉක්මනට හදලා දෙන්න පුළුවන් සර්. කොන්ක්‍රීට් එක ඉක්මනට අනලා දුන්නොත්. අනේ සර්, කවුරු හරි දාලා කොන්ක්‍රීට් එක මෙච්චර ටක් ගාලා අනලා දෙන්න කාට හරි කියලා. කවුද මේ? පඩි පප්පා මෙහෙ. අවදානම් පප්පා මෙහෙ. මේ ජිනදාස කොන්ක්‍රීට් කණු වගයක් දැන් දානවා. ඒකට ඕන කොන්ක්‍රීට් එක අන්න අතන මිචර් එක තියෙනවා අනලා දීපන්. මුට අද ඒ කණු ටික දාගන්න උදව් කරපල්ලා. හා පළ පළ පළ. පොල් ගෙඩිය මුදුන් මේ මුඩ්ඩ මුදුන් ගත කර පෙන්වන්න. மச்சான் என்ன சமைக்க போறேன்? மெல்ல மெல்ல. என் பக்கம் வந்து பார்த்து பேசு ராசாத்தி. என்னடா இது? இது சாப்பிடலுமா? එක වැඩක්වත් වෙන්නේ නෑනේ හරියට. එක වැඩක්වත් වෙන්නේ නෑනේ. ඒ කෝ අර කොන්ක්‍රීට් ටික? ආ මොකද මේ උඹලා දෙන එහෙන මහන්සි? මහන්සි නැද්ද සර්? විමාන වගේද? ඇයි දැන් උඹලා මිචර් එකේ නෙවෙයි දැනුවේ බිම දැනුවේ? මිචර් එකේ තමයි සර්. මිචර් එක ඇතුළට බැහැලා මේ සවල් වලින් මෙහෙම කර කර අනද්දි පට්ට අමාරුයි සර්. අපි දෙන්නට ඒක ඇතුළේ ඉන්න ඉඩත් මදි සර්. දැන් ගොන් වාහේ උඹලා දෙන්න දැන් ඒක ඇතුළට බැහැලා දැනුවේ. ඇයි සර්? වෙන ක්‍රමයක් තියෙනවද? වෙන ක්‍රමයක්? පලයෝ මෙතන යන්න. පලයෝ මෙතන යන්න. අද පුදුසා සමක වந்த සනියන් කත්තියුම් කෝඩාලිය මෙල්ලා පොට්ට සට්ටිකුල්ල පොට්ට සර්. පලයන් යන්න මෙතනින් තොරි ඔක්කොම පලයෝ..